අද අපි මේ වීඩියෝ එකෙන් බලමු ඔයාගේ ස්මාර්ට් වොච් එකට ගැලපෙන ඇප් එක කොහොමද හොයාගන්නේ, ඒක ඩවුන්ලෝඩ් කරලා පාවිච්චි කරන්නේ කොහොමද කියලා මේ වීඩියෝ එකෙන් අද බලමු. මගේ එකට ගැලපෙන ඇප් එක තමයි Fitpro කියන ඇප් එක. ඔයාලට ඔයාගේ ස්මාර්ට් වොච් එකට ගැලපෙන ඇප් එක ඔයාලට හොයාගන්න පුළුවන් ස්මාර්ට් වොච් එකත් එක්ක හම්බෙන යූසර් මැනුවල් එකෙන් සහ ඒ ස්මාර්ට් වොච් එකේ බොක්ස් එකේ ඒක ඇප් එකේ විස්තරය ගහලා තියෙනවා ගොඩක් දුරට. නැත්නම් වොච් එකට ගිහිල්ලා ඒ ඇප් එක හොයාගන්න පුළුවන්. මොකක්ද ඇප් එක කියලා QR කෝඩ් එකෙන් ස්කෑන් කරලා බලන්න පුළුවන්. හරි, මගේ එකට ගැලපෙන්නේ Fitpro කියන ඇප් එක. හැම ඇප් එකක්ම මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයා එන හැම එකටම allow කරන්න. allow කරලා මේ විදිහට ඇතුළට යන්න. ඇතුළට ගිහිල්ලා මම මේ විදිහට login වෙන්න ඕන. login වෙද්දි Google දෙන්න ඕන. Google හරහා login වෙමු අපි. මෙතන අනිවාර්යයෙන්ම login වෙන්න දෙන්නේ නැහැ. මෙතන මේ privacy policy වලට agree වෙන්න ඕන. හැම ඇප් එකක්ම ඒ විදිහට agree වෙලා තමයි මේකට කනෙක්ට් කරන්න ඕන. ඒ කියන්නේ ඇප් එකට යන්න ඕනේ. නැත්නම් ඇප් එකට යන්න දෙන්නේ නැහැ. හරි, මේ විදිහට ඇප් එකට ගියාට පස්සේ ඔයාගේ හැම එකක්ම මේ විදිහට තමයි ලොග් වෙන්න තියෙන්නේ. මෙතනින් මේ බලා ගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම මේ Bluetooth on කරලා තියෙන්න ඕන. Bluetooth on කරලා කනෙක්ෂන් එකත් on කරලා මෙතනින් යන්න ඕනේ. මේ උඩ තියෙනවා මෙතන device එක add කරන්න. එතකොට එතනට ගිහලා Bluetooth වලට allow දෙන්න. location වලට on කරගන්න. location on කරලා ආපහු අර ඇප් එකට යන්න ඕන. ඇප් එකට ගියට පස්සේ ඔයාගේ හැම ඇප් එකම මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ ස්කෑන් වෙනවා මේ විදිහට. එතකොට මේ වොච් එක පෙන්වනවා. මගේ අනිත් වොච් එකත් පෙන්වනවා. වොච් දෙකම පෙන්වනවා මෙතන. ඒකින්ද මගේ අනිත් වොච් එක මම ඕෆ් කරගන්නවා. ඔයාට පේන ගොඩක් දුරට එක වොච් එකක් කනෙක්ට් කරන්න වෙන්නද. එතකොට ඒ අදාළ වොච් එකට කනෙක්ට් කරන්න මේ විදිහට. වැරද්දක් මෙතන කනෙක්ට් වෙන්නේ නැත්නම් මේ ඇප් එක වැරදි. ඒ කියන්නේ ඔයාට ඔයාගේ වොච් එකට හම්බලා තියෙන ඇප් එක නෙමෙයි මේ. ඒකින්ද ඇප් ගොඩක් තියෙනවා. ඔයාගේ මොකක් කර ප්‍රශ්නයක් තියෙනවා නම් යට කමෙන්ට් එකේ දාන්න. ඔයාගේ ඇප් එක හොයාගන්න බැරි ප්‍රශ්නයක් හරි මොකක් හරි තියෙනවනම් ඊට පස්සේ මේ විදිහට කනෙක්ට් කරන්න තියෙන සරල විදියක්. ඒතකොට ඔයාගේ මේ ටයිම් එක ඔක්කොම හරියනවා. වොච් එකේ තියෙන වෙලාව ඔක්කොම හැම දෙයක්ම දිනේ හැම එකක්ම ෆෝන් එකේ තියෙන වෙලාවට හරියනවා. ඊකට අපි බලමු මෙතනින් මොකද්ද කරන්න තියෙන්නේ කියලා වොච් එකට කරන්න පුළුවන් දේවල්. ඇප් එකෙන් තමයි ගොඩක් දේවල් කන්ට්‍රෝල් කරන්නේ. මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. කරන්න දෙන දේ මෙතන තියෙන්නේ ඔයාගේ ඇප් එකේ තියෙන wallpaper එකක් වෙනස් කරගන්න පුළුවන්. මෙතන තියෙන එකක් විදිහට හරි නැත්නම් මේ වෙනස්, ඒ කියන්නේ ඔයාගේ ෆෝන් එකේ තියෙන එකක් හරි විදිහට වෙනස් කරගන්න පුළුවන්. ෆෝන් එකේ තියෙන ඔයාගේ ෆොටෝ එකක් වුණත් දාලා මේ විදිහට චේන්ජ් කරගන්න පුළුවන්. මේ විදිහට ඔයාලට මේකේ තියෙනවත් මේ විදිහට බලා ගන්න පුළුවන් wallpaper. ඊගොට අපි කතා කරමු මෙතන ඔයාලට පුළුවන් contact add කරන්න. ඔයාගේ ඔයාගේ නම නෙමෙයි, යාළුවෙක්ගේ නම නැත්නම් ගෙදර කෙනෙක්ගේ නම හරි add කරලා යටින් phone number එක add කරපුවාම මෙතනින් ඔයාලා watch එකේ මෙතන පෙන්නනවා. එතනින් ඔයාලට call ගැනීමේ පහසුව තියෙනවා. ඊකට අපි කතා කරමු මෙතනින් phone එකේ connect කරපුවාම මේ විදිහට call එකක් ගන්න පුළුවන් ඔයාලට. watch එක connect කරාට පස්සේ මේ විදිහට call එකක් ගත්තාම ඒ call එක phone එකෙන් තමයි රින් වෙන්නේ. ඔයාලට watch එකෙන් කතා කරන්න පුළුවන්, එන call answer කරන්න පුළුවන්. එහෙම පහසුකම තියෙනවා මේ watch එකේ. ඔයාලට මේ phone එකට මේ app එක හරහා connect කරාම තමයි ඒ පහසුකම ලැබෙන්නේ. ඊකට අපි කතා කරමු මෙතන watch එකේ ඔයාලට පුළුවන් මේ sound system, ඒ කියන්නේ ඔයා watch එකේ මේ phone එකේ song සින්දුවක් play වෙන්න දාලා තියෙද්දි watch එකෙන් ඒක Bluetooth හරහා අහන්න පුළුවන්. නැත්නම් අපිට ඒක වෙනස් කර බලන්න පුළුවන්. phone එකේ notification හැම එකක්ම උදාහරණයක් විදිහට ඔය notification එක එහෙම watch එකට එනවා. ඒ කියන්නේ watch එකේ පෙන්නනවා මේ notification එක. ඔයාලට ඒතකොට phone එක අතර ගන්න ඕනේ, notification ආව ගමන් බලන්න පුළුවන්. මෙතන vibration එක on කරන්න තියෙනවා. ඊගාවට මේකේ තියෙනවා allow කරන්න ඕන. එතකොට තමයි ඒකෙන් එන, ඒ කියන්නේ ෆෝන් එකට ඒක හරහා එන notification watch එකට එන්නේ. උදාහරණයක් විදිහට කිව්වොත් ඊට අමතරව මේ Fitpro කියන app එකට allow දෙන්න ඕන, notification allow දෙන්න ඕන. ඔයාලට එතනින් allow කරද්දි ඒ setting වලට ගිහිල්ලා allow දෙන්න පෙන්නයි. එතනින් අනිවාර්යයෙන් allow දෙන්න. ඊගාවට මෙතන මේ WhatsApp, Facebook හැම එකක්ම, ඒ කියන්නේ ඔයාලට එන notification එන එකේ allow දෙන්න. allow දුන්නාම මේ watch එකට එනවා. ඊගාවට තියෙන්නේ මේ ෆොටෝ එකක් ගහන්න පුළුවන්. ෆෝන් එක දුර තියලා watch එකෙන් control කරලා ෆොටෝ එක ගහන්න පුළුවන්. ඒ කියන්නේ ෆෝන් එක වගේ දුර තිබ්බාම මේ ෆොටෝ එක ගහන්න ලේසි.
ඔයාලට වොච් එක හරහාම කරන්න පුළුවන්. මෙතන තියෙන කැමරා ඔක්කොටම allow දීලා තියන්න. එතකොට මේ වොච් එකට පාවිච්චි කරන්න permission ඉල්ලන්නේ නැහැ. ඊගාවට අපි කතා කරමු මෙතන තියෙන තවත් setting එකක් ගැන. මෙතන මේ යට background වෙනස් කරන්න පුළුවන් මේ විදිහට. ඔයාලට තව පුළුවන් ෆොටෝ ෆෝන් එකේ මේ ෆෝන් එකට ඔයා ඇවිද්ද පියවර ගාන හැම එකක්ම මේ ෆෝන් එකට විතරක් නෙමෙයි ඔයාගේ වොච් එකෙන් උනත් බලා ගන්න පුළුවන්. ඔය ඇවිද්ද පියවර ගාන ඔය හෙල්ත් සම්බන්ධ ගොඩක් දේවල් බලන්න පුළුවන්. ස්පෝර්ට් කරද්දි බලන්න පුළුවන්. ඒ ඔක්කොම මේ ෆෝන් එකෙන් බලන්න පුළුවන්. අපි මේ කතා කරන්නේ මෙතන ඇප් එක ගැන හින්දා මම ඒ ගැන විස්තරය කිව්වේ. ඔයාලට මේ විදිහට මේක ඔන් කරලා ඔගේ හાર્ට් බීට් එක බලා ගන්න පුළුවන්. ඔයාලට ෆෝන් එක විතර නෙමෙයි වොච් එකනුත් බලා ගන්න පුළුවන්. ඒක ඇප් එක ගැන කතා කරන හින්දා මම ඒ ගැන කතා කරේ. ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා හිතනවා. අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු. මේක